ආයුබෝවන් සුබ දවසක් යාළුවෝ සුබ සාදන පිළිගන්නවා Blace Academy YouTube channel එකට. ඉතින් කොරෝනා නිසා ගොඩක් අය මානසිකව වැටලා ඉන්නවා. එහෙම නැත්නම් එයාලා මොනවද කරන්න ඕන, මොකද්ද කරන්න ඕන කියලා හිතා ගන්න බැරුව ඉන්නවා. ඉතින් ඒක නිසා අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට කොහොමද මේ තත්ත්වෙට මුහුණ දෙන්නේ කියලා. ඉතින් පළවෙනිටම බැලුවොත් එහෙම ඔයාලට කරන්න තියෙන දේ තමයි ඔයාව දෙකට කඩා ගන්න. ඉතින් මේක මම කියන්නේ ඉතාමත් ස්පෙෂල් දෙයක්. ඔයාලට එතකොට තේරෙවි මෙතනදී කොහොමද හොඳ ප්‍රොඩක්ටිවිටි එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් මම කියන්නේ පළවෙනියටම ඔයා දෙකට කඩා ගන්න. ඔයා ඩිසයිනර් කියන සෙග්මන්ට් එක ඔයාගේ ජීවිතේ පැත්තකට තියන්න. ඔයා ක්ලයන්ට් කෙනෙක් කියන ජීවිතේ තව එක පැත්තකට ගන්න. එතකොට හිතන්න ඔයා කවුද? ඕකේ. මං ගැන හිතන විදිහට ඔයාට මේ එක්සැම්පල් එක අරන් දෙන්නම්. මම චරිත්. මම ඩිසයිනර් කෙනෙක්. මට ඕන ක්ලයන්ට්ස් ලව ගන්න. මට ඕන මගේ බිස්නස් එක ඩෙවලොප් කරගන්න. මට ඕන බිස්නස් එක ඇඩ්වර්ටයිස් කරන්න. මෙන්න මේක තමයි මගේ ටාගට් ඔඩියන්ස් එක. මෙන්න මේක තමයි මගේ සර්විස් ඔෆරින් එක කියලා ඔයා ක්ලයන්ට් කෙනෙක් වෙන්න. එක පැත්තකින්. ක්ලයන්ට් කෙනෙක් වෙලා මේ ඔයා අනිත් පැත්තට අයින් කරපු ඩිසයිනර්ට බ්‍රීෆ් එකක් දෙන්න. මෙන්න මෙතෙන්දී ඔයාට පුළුවන් ඔයාගේම ක්ලයන්ට් ඔයාම වෙන්න. හරිද? ඉතින් ඒක නිසා මේකට හොඳ මිලක් දෙන්න. ඔයා කියන්න ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාගේ ක්ලයන්ට් ඔයා මිලක් දෙන්න. ඉතින් මෙතෙන්දී වෙන්නේ විශේෂයෙන්ම ඔයාගේ ක්ලයන්ට් වෙන එක. ඔයාගේ ක්ලයන්ට් වෙලා මේ ස්පෙસિෆික් ගෝල්ස් වලට, ස්පෙસિෆික් රික්වයර්මන්ට්ස් වලට අපි ඩිසයිනර් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඉතින් ඒක නිසා මේක හොඳ හයි පේඩ් ජොබ් එකක් කියලා හිතාගන්න. හිතාගෙන ඔයාගේම ක්ලයන්ට් ඔයාම වෙලා ඔයාට අවශ්‍ය වෙන දේවල් ජීවිතේ ඔබ නැත්නම් ඔයා ව්‍යාපාරයක් විදියට ෆ්‍රීලාන්ස් ඩිසයිනර් කෙනෙක් විදියට ඔයාට අත්‍යවශ්‍ය වෙන දේ හරියට ફોකස් කරලා හරියට කරගන්න. එතකොට ඔයාගේම ක්ලයන්ට් ඔයා වෙනවා. ඒක නිසා මේක ලොකු බිග් ප්‍රොජෙක්ට් එකක් කියලා හිතාගෙන ඔයා ඒ ඩිසයිනර් කෙනෙක් නොවන විදිහට හිතලා ගත්තු බිස්නස් ඔබ්ජෙක්ටිව්ස් ටික ෆුල්ෆිල් කරන්න ඩිසයිනර් කෙනෙක් විදිහට වර්ක් කරන්න. ඉතින් මේක තමයි මම පර්සනලි කරේ මේ කොරෝනා ටයිම් එකේදී. මේක තමයි අපිට තියෙන හොඳ ඔපචුනිටි එකක්. මොකද මේ ලෝකේ හැමෝම දැන් හැමදේම වගේ නවත්තලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපිට හොඳ equal playing ground එකක් කියනවා. එහෙම නැත්නම් අපිත් එක්ක compete කරපු designers-ලා, අපිත් එක්ක compete කරපු price compete කරපු quality compete කරපු මේ හැම competition එකක්ම දැන් ගොඩක් struggle වෙලා තිනවා. ඒ කියන්නේ මෙතනදී අපිට හොඳ opportunity එකක් තියෙනවා. මේ silent time එකේදී අපේ client අපිම වෙලා අපේ client දෙන්න පුළුවන් උපරිම service එක දීලා හොඳ project එකක් එළියට දාන්න. ඉතින් මේක අපි හරියට කරගත්තොත් එහෙම අපේ බිස්නස් එක ෂයින් වෙනවා. මොකද මේ ව්‍යාපාර වැටලා තියෙන නිසා ව්‍යාපාර වලට නිර්මාණය කියන දේ ඉතාමත් වැදගත් වෙනවා. එයාලට නැවත කස්ටමර්ස් අතරට යන්න. එයාගේ වෙබ්සයිට් එක හරියට හදාගන්න, විශේෂයෙන්ම e-commerce platforms වගේ. මොකද දැන් ගොඩක් online shopping කරන්න මිනිස්සුගේ ඇරලා තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ தත්ත්වය ඔයාලට ප්‍රයෝජනයට ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා content creator කෙනෙක් නම්, විශේෂයෙන්ම ඔයා branding specialist කෙනෙක් නම්, විශේෂයෙන්ම ඔයා ඩිවලොපර් කෙනෙක් වුණත් ඔයාලට ලොකු chance එකක් තියෙනවා ඉදිරියේදී වැඩ ගන්න. ඉතින් ඒක නිසා ඔයාගේ portfolio set up කරගන්න, ඔයාගේ client ඔයා වෙලා හොඳ designing objectives ටිකක් දෙන්න, ඔයාගේ designer self. එහෙම නැත්නම් ඔයාව දෙකට කඩලා client කෙනෙක් වෙන්න, තව පැත්තක් designer කරගන්න. මේක simple analogy එකක්. මොකද මේ තුලින් ඔයාලට පුළුවන් හොඳ result එකක් ගන්න. මොකද එතකොට ඔයාව demotivate වෙන්නේ නැහැ. ඔයා හිතන්න මේක $100,000 project එකක් කියලා. මේක ඔයා තමයි වටිනම කෙනෙක් කියලා හිතන්න. මේ client තමයි හොඳටම pay කරන client කියලා හිතන්න. එතකොට ඔයාලට හොඳ motivate එකක් එනවා. ඔයා මේ time එක spend කරන්නේ ඔයාගේ ව්‍යාපාරය ඉදිරියේදී සාර්ථකත්වයට පත් කරන්න කියලා. ඉතින් social media content ටිකක් දාගන්න, plan කරගන්න කොහොමද කරන්න කියලා විශේෂයෙන්ම focus කරන්න YouTube and blog posts ගැන. මොකද මේ දෙකෙන් පුළුවන් ඔයාලට ගොඩක් හොඳ content එකට life span එකක් ගන්න. ඒ කියන්නේ මේ දෙකේදී කරන content වලට ලොකු life span එකක් තියෙනවා. ඒතකොට day to day engagement වලට ඔයාලට use කරන්න පුළුවන් Facebook and Instagram. මොකද ගොඩක් වෙලාවට day to day engagement වලට Facebook එක use කරන එක තමයි හොඳම දේ. මොකද Facebook එකට දාන content එකක්, එහෙම නැත්නම් අපේ page එකට දාන content එකක් ගොඩක් කාලයක්, දිගු ආයු කාලයක් නැහැ. මොකද උපරිම වුණොත් දවසයි නැත්තම් දෙකයි. උපරිම වුණොත් ඒක හොඳටම share වුණොත් දවස් දෙක තුනක් යයි. එතනින් යාට ඔයාට chance එකක් නැහැ. ඒකින්ද Facebook එකේදී content create කරනකොට විශේෂයෙන් focus කරන්න පොඩි తాවකාලික දෙයක් ගැන. ඒ කියන්නේ මේ currently ඔයාලා කරන්න ඕන promotion එක, මොකක් හරි announcement එකක්, මෙන්න මේ වගේ දෙයකට Facebook එක භාවිතා කරනවට වඩා ඔයාලට පුළුවන් blog post එකක් ලියන්න, YouTube video එකක් කරන්න වගේ process එක explain කරලා කොහොමද ඔයා logo එක designs කරේ, කොහොමද මේ leaflet එක design දුන්නේ, ඇයි උනේ, මේකේ objectives මොනවද, මෙන්න මේ විදිහට
ඩිසයින් කෙනෙක් විදිහට ඔයාගේ එක්ස්පර්ටීස් එක ඩෙමොන්ස්ට්‍රේට් කරන්න පුළුවන් ඕනම දෙයක් කරන්න. මෙන්න මේක තමයි වැදගත් වෙන්නේ මේ කාලෙදී. නිකන් ඔයා කාලේ නිකන් එහෙට මෙහෙට යවලා උදේට මේව කරන්න එපා. මේක හොඳ ප්ලෑන් එකක් දෙන්න. දවසට පැය 5ක් ඩෙඩිකේට් කරන්න ඔයාගේ ක්ලයන්ට් වර්ක් කරන්න. ඒ තමයි ඔයාගේ බිස්නස් එක. ඔයාගේ ෆ්‍රීලාන්ස් ගේම් එක. ඔයාගේ entrepreneur journey එක මේ හැම දෙයක් ගැනම ඔයා නිසියාකාරව හිතන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් අලුත් ideas හිතන්න. කොහොමද මම අලුත් digital product එකක් ගන්නෙ? කොහොමද අපි සමාජයේ තියෙන problem එකක් solve කරන්නේ? මෙන්න මේක ගැන හැමතිස්සෙම හිතන්න. idea හැමතිස්සෙම හිතන්න. ඔයා යනකොට කනකොට බොනකොට ඔයා කාත් එක්ක හරි කතා කරනකොට මොන හරි idea එකක් ගැන හිතන්න. මොකද මේ season එකකින් පස්සේ මේ එන break එකකින් පස්සේ ඊළඟට එන multi billion dollar company එකේ අයිතිකාරයා ඔයා වෙන්න පුළුවන්. ඒ නිසා හැමතිස්සෙම life එකේ තියෙන problem එකට solution එකක් ගෙනත් දෙන්න පුළුවන් digitally හරි implement කරන්න පුළුවන් concept එකක් ගැන හිතන්න. අපි හැමතිස්සෙම කියනවා වගේ ඔයාට මේ එක concept එකක් තිබුණොත් හරියටම මුළු life එකම change කරගන්න පුළුවන්. ඒක නිසා හැමතිස්සෙම ideas generate කරගෙන එක different ideas තියාගෙන ඔයාගේ මේ කාලය නිසියාකාරව productively use කරන්න. විශේෂයෙන්ම books කියවන්න ගොඩක් ඒ වගේම තමයි ඔයාට පුළුවන් ගොඩක් දේවල් කරන්න පුළුවන් මේක. ඉතින් ඒක නිසා demotivated වෙන්න එපා. මේ කාලය මේක පොඩි interval එකක් විතරයි. මේක ඉක්මනටම නැති වෙලා යනවා. ඉතින් ඒක නිසා ඔයා focus කරන්න කෙලින්ම කොහොමද ඔයාගේ life එක හරියට articulate කරගන්නේ මේ situation එක ඉවරුණාට පස්සේ කියලා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලා යම් කිසි දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න එකතු වෙන්න Blace Academy YouTube channel එකත් එක්ක ඔයාලා සියලු දෙනාම සුබ දවසක්, ජයග්‍රාහී දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.